അത് നാഗാന്തിരി ഉദ്ദേശിക്കുന്ന ശരി ലോബിയായിരുന്നു വിജയൻ അബ്ദുമാക്കറി ഗാന ആവശ്യമാണ് വേദി വടികരണം ഈ സ്ഥാനത്ത് ചെയ്യാൻ സംഭവം ഇത് ലോബി എനിക്കാൻ ഉദാഹരണമൊക്കെ ചെയ്യാത്തന്നെ അപ്പൊ എനിക്ക് അസ്ഥയ്ക്ക് അന്തുണ അന്ത അസ്ഥി കത്തിനാ ലോബിയാണ് സിയുണ്ട് എന്നിട്ട് പൊടി ദയാ പരക്കാരനെ അപ്പില് ജീവത്തിന് ദയാ ഇതന്നെ സാമാന്യ ഉദാഹരണത്തെ കവി ക്രിസ്ഥാനത്തെ വാഹനേ പ്രിയ പദവന് എന്നോട്ട് വേഗിയെ വടിക്കടോ വഴി വേഗിയെ വടിക്കണോ ഈ സ്ഥാനത്ത് ഇപ്പം ഞാൻ സംഭവം അപ്പൊ വേഗം പ്രിയ പദവാദി അപ്പിട്ട് പേന്നിനെ വട്ടപ്പിട്ട മുനാട് പിന്നെയാണ് യോഗ്യവത്തമ്മ ലോബ ലോബ ഗുഡാക്കലാവട്ടെ മറ്റൊന്ന പേ ആദ്യം അമ്മത്തേക്ക് വീണോ ഇക്കാൻ അപ്പി കമ്മത്തി വേണോ ആശാവട്ടെ തേനോ ഭാവന തകർത്ത് തുടം വരാന്ന് വടാം മീസാ ഇട്ടാമ ഇക്കാനെ ഭാവന കരുന്ന കാലേ വരിക്കണം ഇക്കാ ഇത്ര ലോകത്താണ് ഇക്കാൻ പിളക്കിലാട്ട് അപ്പി പിളക്കിലാവട്ടെ അപ്പി ഇക്ക സ്ഥാനത്ത് ഭാവന ഭാവനാവി ഇക്ക ഇങ്ങനെ വാദ്യം നിക്കറാം സമാട കളി അപ്പി ഹിതുപുതന്റെ എന്നെ പുളന്നു ഇത് സാ ആശാവാക്ക് തീരുന്ന ഈ സ്ഥാനത്തെ എന്നവട്ടെ യന്ന് ഇക്കാനെ സ്വഭാവധാരനെ യലിത്തപ്പിട്ട് ഈ സഭാധാരമായിട്ട് എന്ന ആശ വളർത്തും നമ്മൾ തപിട്ട് എന്ന ലേസിയത്തെ യലി അന്നിൽ എന്ന മാറി എനിക്കൊന്ന് ഏറ്റുവർത്തമാക്കിയിരുന്നു ഇക്കാൻ അപ്പൊ ഇസ്സില്ല ഈ സ്ഥാനത്തേക്ക് ഹിമി ഹിമി അപ്പൊ ഇത്തിനെ ഈ സ്ഥാനത്ത് ഏകാക്കി എത്ര ലുക്കോട്ട് ആശാവോ ലോപകമത്തിന് നമ്മൾ അപ്പൊ ഈ സ്ഥാനത്ത് ഗീല്ല യലി ഇസ്റ്റ തിരുവണ് തന്റെ ആവും അപ്പിട്ട് ആശ ഡെഡി ആശാവാക്കെ തീരുന്ന യലി ഈ അറിമുണ്ട് എന്ന് ഇക്കാനെ തോട്ടെ പ്രശ്നേ വിന പ്രശ്നമായിട്ടുണ്ട് ഇക്കാൻ ഇസ്സെല്ലാം ആറാം വീട്ട് നിമിത്തമ്മ ഈ ഭാവന എതുമേ എനിസ ഈ അറിമുട്ട് ആവാം ഇത് പക്ഷേ ഈ അറിമുട്ട് ആവും പക്ഷേ അലിത്തപ്പിട്ട് അറിമുട്ട് എന്നെ ആശാവ് ഗരി ആശാവൊക്കെ ചെയ്യണം ഈ കഥമ ഇപ്പം ഹേറ്റു വർത്തമ അപ്പിട്ട് ദേശിട്ട ഇത്തന്റെ അന്ന് ഭരിക്കണം ഇക്ക ഇക്കത്തുകൂടാമ ഇക്ക ഇക്കത്തുകൂടാമ ഡിപ്പോണെന്ന് കേട്ടിട്ടു ഇക്കാൻ ഇക്ക ഇക്കത്തുക്കിരിയും ഇതിട്ട് ഹെമവിലിയെന്ന് ഹിം വിനോദിക്കുന്നു ഇക്കാൻ വലി ഗുഡവ ദിക്കാക്കാൻ ദിക്കാക്ക് വിനോദിക്കണം ഇക്കാനെ തൊട ഇക്കാൻ ഉത്തരയെ വിനസ്സിനോ ഇക്കാൻ പിലദ്ദേശത്ത് അവിടെ ഇസിഡിയാ ക്ലബിൻ നിനഹെ ഇക്കാൻ അറുമുണ ക്ലബിന് ഇക്കാനെ പാൻഡി പാൻഡിക്കാക്ക് ഉത്തരകാണ് ഇക്കത്തുക്കുറഹം ദിക്കാക്കുന്നു ഇത് ബസ് ഇക്കാൻ അവിടെ ധരിച്ചിട്ടില്ല കത്തിയുണോ ഈ സ്ഥാനത്ത് ഗിഹാമ ഏക ഇസ്തര അവിടുത്തെ പേന കുറച്ച് ദന്നെ വലി കൊടു അത്യാവശ്യം ഇക്കാൻ ഈ ദിക്കമ്മ വലി കൊടുവാ ദിക്കാം ഇക്ക കൂടെ നിന്നു ഇക്കാൻ അപ്പി ഭാവന ഇഹമായ അപ്പി ഭാവന ഏതി അറമുട്ടായതി യലി ഭാവന കരത്തി ഹിമിങ്ങിമിന്റമ്മ ഭാവന ഇതെന്നോ ഇതോട്ടെ ഈ അറമുണ്ട് എന്ന പുലുവാം തവത്താവ ലോപക്കമയും ഏക അനിവാര്യം അപ്പൊ സിറ്റ് എപ്പോഴുള്ള തീരെ പുളിച്ചിരുക അപ്പൊ പരിക്കറിന് വിദ്യഹോ ഭാവന കാര്യത്തിൽ ഇത് മിങ്ങിമിങ് എലിയട്ടേനോ ഇത് അപ്പൊ ഭാവനയുടെ കടത്തിരക്കിരിയും സംഭവം ഇക്കാൻ പിലക്കട്ടിയുടെ സിറ്റ മേദുരയുടെ വർധനയിലാക്കില്ല ഇതാണോ നമ്മൾ ഏതാണ് ദുരയുടെ വർധന സിറ്റ വർധന കരകത്ത് നെറ്റിക്കട്ടിയെ ഇത്തന്നെ പോലും അപ്പൊ പാത്ത് സിറ്റ എത്തന്നെ യമുക്കറാണ് നമുക്കില്ല ഇതന്നെ പുളുവാ ഇക്കാൻ അപ്പൊ ഞാൻ ദാനം വന്നു വീട്ടിൽ അഹമ്മക്കിനാണ് മിക്കപ്പാറും ബഡത്തിന് പിളക്കട്ടി ഹിമ്മിങ് വന്നു പിളക്കട്ടിയെ അഹ്യം വന്ന ബഡി ഇതിനെ തത്ത് ഞാൻ ബഡി ഇതമാണ് കുറ്റിക്കനാകെ കുറ്റിക്ക് ആ കാര്യത്തിൽ തീരുന്നിസ അപ്പി ഏകനെ ധാരയായിട്ട് ഇക്മനി ബഡയിട്ടിരുന്നെങ്കിൽ അപ്പി ഇക്മനി ദാനം വന്നതിന് ആവശ്യമാണ് അപ്പി അപ്പിട്ട് അവശ്യ വിധിക്കുമ്പ ഈ ദാനം കാണുന്നു ഏ ഭാവന തിരുമാക്കിയാണ് ഇതാണ് ആശാവ കെട്ടിക്കറങ്ങാൻ നിപ്പായക കൂടെ ഉണ്ട് ഇക്കാന് സാമാന്യ ഉദാഹരണം കത്ത് അപ്പി ഇപ്പം ഇതേ പദകളാണോ ഈ സ്ഥാനത്ത് ചെയ്യാൻ സന്ദേഹം ഇക്കാന് വട്ടപ്പിട്ടാവോ നൊമ്പല വട്ടപ്പിട്ടാവൽ അസന നൊമ്പലത്തമ്മ അപ്പി അന്ന് ഈ സ്ഥാനത്ത് ഇക്കാന് അപ്പി ഹിമക്കരണമെങ്കിൽ അപ്പി ഓണത്തെ എപ്പാവട്ട് ഭാവന കരണത് ഒമ്പത് അപ്പിതന്നിനെ ഈ സ്ഥാനത്തെ ആദ്യം അപ്പം സ്വഭാവ ധർമ്മേകന് ഇസിമ അറുമണ എന്നിനെ ഇതി ഏകര നായകനാതിരിക്കുകയാണ് ഓണമിന്റെ എപ്പാവട്ടെ ഭാവന കരണത് അലിത്തപ്പി ഹിറ്റുപുത്ത ഭാവന ശക്തി ഹിറ്റുപുത്തനത്താവും അലി അറിയിസ്ഥാനത്തെ ഏമിട്ട്
අමාරුයි. මොකද අපිව දන්නේ නැහැ වටපිටාව තියෙන ඒ සිතුවිලි ගැන මෙනෙහි කිරීම. එතකොට නායකහඳු ගොඩාක්ම අපි ගැන උනන්දුව නැත්නම් අපි ගැන බයක් හිතෙනවා. මොකද මේ සමාධිය කරද්දී වැරදි සංඥාවක් අපේ සිතට ඇති වෙනවා. කායන් තියෙනවා, දුඩන් තියෙනවා. ඒ ලියන වචනේ ඇත්ත දුඩනුයි වෙනස් කියලා හමුවා. ඒ කියන්නේ දොඩන් ගෙඩියයි දොඩන් ගෙඩිය රහයි රසයි වෙනස් දෙයක් කියලා. ඒ කියන්නේ ලියන ක්‍රමෙ ලියන අකුරුයි කියන්නේ දොඩන් කියලා ලියන අකුරුයි දොඩන් ගෙඩිය ගොඩක් වෙනස්. ඒ වගේම නම් දොඩන් ගෙඩියයි දොඩන් ගෙඩියයි අපි කාවම ඇති වෙන රසය ඒ දෙකත් වෙනස්. ඒ කියන්නේ අනිවාර්යෙන් ප්‍රඥාව යොදලා ඒක ඇත්තක්ද කියලා අපිට දැනගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඒකට සංහාව යදාගෙන බැලුවොත් එහෙම අපිට ලැබෙන්නේ අකුරෙන් ලියපු එක විතරයි. නමුත් ඇත්ත වශයෙන්ම මේ දොඩන් ගෙඩියක් අපිට ලබා ගන්න බැහැ. සමායට දොඩන් ගෙඩිය ලැබෙන්න පුළුවන්. නමුත් අපිට ඒක රසය දැනගන්න බැරි වෙනවා. කියන්නේ ඒකත් විපස්සනාව ගැන නායකහඳු කියලා තියෙනවා. කියන්නේ පිළක්කට සැකයක් ඇති වෙන්නේදී දැන් මාසයක් විතර ඉගෙන ගත්තා. නමුත් නායකහඳු විපස්සනාව ගැන කියලා නෑ. ඒ කියන්නේ සමත භාවනාව ගැන තමයි කියලා තියෙන්නේ මෙතෙක් දක්වා. ඒ තායන්තේ විපස්සනා භාවනාව තියෙනවා. ඒ කියන්නේ විපස්සනාවට අනිවාර්යෙන් අපි ඒකට යන්න ඕන. නැත්නම් දැනගෙන ඉතරක්මදී ඒකට තමයි නායකහඳුගේ සංඥාව කියන්නේ. ඒ නිසා නායකහඳු මේ සමත භාවනාව ස්ථාවරයකට ගේනවා. ස්ථාවරය ගිනාවන් පස්සේ තමයි අපිට විපස්සනා භාවනාව ගැන නායකහඳු කියන්නේ. හරි ඊයේ ඒ හඳුරු කියපු ආකාරය දැන් දැල්ලා ලෝභයක් ඇති වෙනු සිතේ හිතන්නලු අපි මේ කරන්නේ සිතේ බලශක්තිය වැඩි කිරීම සඳහා මිස ඡාන වලට යන්න නෙවෙයි කිය. ඒ කියන්නේ අප භාවනා කරද්දී පරිකරණයේදී අනිවාර්යයෙන්ම අපේ සිතේ ශක්තිය වර්ධනය වෙනවා. ඉතින් අපි ඒ භාවනා යෙදෙද්දී අනිවාර්යයෙන්ම ඒ භවංගෙට හෝ ඡාන වලට යනවා කියන්නේ සමහර විට අපේ බලශක්තිය අඩු වෙනවා. ඉතින් ඒ නිසා අපේ බලශක්තිය අපි වැඩි කරගන්න බාහිර පරිකරණය වල භාවනාවේ යෙදෙන්න ඕනේ. අපි භාවනාවේදීලා සිත වර්ධනය කරා සිතේ බලශක්තිය වැඩි වෙනවා. වැඩි වුණාන් පස්සේ අපිට ඒ ප්‍රයෝජනවත් වෙනවා අපි භාවනාව සඳහා. ඉතින් යම් තාලක ස්ථාවරයකට ආවම මේ බලශක්තිය කෙනින් කෙනෙන් වැඩි වෙලා අපිට ප්‍රයෝජන වෙන ඒ ස්ථානයේ රැකගන්න. ඒ කියන්නේ හැම දෙයක්ම භාවනාව ඇති වෙන හැම දෙයක් හැම සිතුවිල්ලක්ම අපිට අවශ්‍ය වෙන මේ සිතේ තියෙන ශක්තිය යොදවන්න. ඒ කියන්නේ ඒ වගේ ඇති වෙන සිතුවිල්ලට නායකහඳුරෝ සිත යොමු කරන්න පාළු. මොකද අපේ සිතේ තියෙන ශක්තිය අඩු වෙනවා. මොකද ආශාව ඇති වෙන නිසා. ඒ කියන්නේ භාවනා කරද්දී අපි වර්ධනය කරන්න ඕනේ සිතේ ශක්තිය. නැත්නම් අරමුණු නෙවෙයි. ඒ අරමුණ අපි හිතේ තබා ගත්තොත් ඒ බලේ ශක්තියත් බලේ සිතේ ශක්තිය වර්ධනය වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් ලෝභය තියාගන්න ඕනේ, ආශාව තියාගන්න එපා. මොකද අපිට ආශාවක් ඇති වෙනවා දවල් මෙතන ඉක්මනින් යන්න ඕනේ, මේ ශානේ ඉක්මනින් යන්න ඕනේ, මේ වගේ ඵල මාර්ගඵලයකට යන්න ඕනේ කියලා ඉක්මනින් නොදැනත් භාවනා කරොත් ඒක අපිට ඒ ස්ථානයට යෑම සඳහා බොහෝ කාලයක් ගත වෙනවා. අපිට කරන්න තියෙන්නේ වර්තමාන ජීවත් වීම. ඉතින් වර්තමාන ජීවත් වෙනවා කියන්නේ භාවනා කරද්දී ඒ වගේ ඒවට ආශාවක් තිබත් තිබුණට කමක් නැහැ. මොකද අපිට ආශාවක් ඇති කරගත්තොත් අනාගතය ගැන මෙතෙන්ට යන්න ඕන කියලා එහෙම තිබ්බොත් මේ භාවනාවට එක කරදරයක් වෙනවා. ඒ වගේම දැන් නායකහඳුරු කියපු පරිදි මේ භාවනාව යෙදෙන්න ඕනේ ගොඩක් වෙලා. ගොඩක් වෙලා කියන්නේ ඒ නායකහඳුරු කියපු විනාඩි 30ක් වගේ කාලේ. ඒ වගේ විනාඩි 30ව එකපාරක් නේ Tamanට හිතිතා භාවනාව යෙදෙන්න පුළුවන්. නමුත් එකපාරට කරන්නේ විනාඩි 30ක් වගේ පමණයි. ඒ කියන්නේ ප්‍රශ්න හැටි එක ප්‍රශ්නයක් තියෙනවා හොඳ ප්‍රශ්නයක්. ඒ හාඳුර අහලා තියෙන නායක හාඳුරන් අපි සක්මන් භාවනා කරද්දී දකුණු පුපුල ඉස්සරහට දාද්දී වම් පුපුල දාද්දී පරිකරණය කරන. ඒ කියන්නේ දකුණු පුපුල ඉස්සරහට දාද්දී බුත් කියන වචනේ, ඒ වගේම වම් කකුල දාද්දී ප්‍රෝ කියන වචනේ. ඉතින් ඒ වගේම සක්මන් භාවනා කරලා සිත සංසමනවා අපි පරිකරණය අයින් වෙන්න ඕනේ කියලා. ඉතින් නායක හාඳුර එපා කියලා එහෙම. මොකද දැන් භාවනා පරිකරණය කරද්දී බුද්ධෝ කියන එතන වචන දෙකක් එක වචනයක් නෙමෙයි. ඒ නිසා ඒක අරමුණු දෙකක් වෙන නිසා නායකහඳුරු කියලා කියන්නේ බුද්ධෝ කියන වචනේ විතරක් එහෙම ඒ
ඒ වගේ වචනයක් පාවිච්චි කරන්න කියලා. නායකහඳුරෝ තවමත් කියනවා භාවනා සක්මන් භාවනා කරද්දී පරිකරණ අතරින්න අවස්ථා එනවා කියලා. ඉතින් බැරි වෙලා තියෙන අවස්ථාවට එහෙම ඒ පරිකරණ නතර කරලා ඒ භාවනා යෙදෙන්න පුළුවන්. නමුත් බැරි වෙලාවත් එහෙම යෙදিলা සිත වෙන අරමුණකට ගියත් යලිත් පරිකරණ යදාගෙන සක්මන් භාවනා කරන්න. තව ප්‍රශ්නයක් තියෙන අධිසමානකාය දිව්‍ය ශරීරය ඒවා එක එකක්ද කියලා. ඒ කියන්නේ සිත තියෙන්නේ කන්ද කියන පහේක රූප වේදනාසන්න විඥාන කියන ඒකේ තමයි තියෙන්නේ සිත. නමුත් අධිසමානකාය වෙනම එකක්. ඒ කියන්නේ අධිසමානකාය කියන්නේ අපි මොකද්ද කියලා හැම වෙලේම විතරම අහනවා. ඊටස් වර්තන දන්න පුත්කලා කියලා කියන්නේ ඒකත් හැම වෙලේම අහනවා. ඊටස් මම ඊයේ වචනයක් කිව්වා දැන් සුම් කියන වචනේ. ඉතින් ඒ වචනේ සාමාන්‍යයෙන් සිංහල තේරුම් වල ගන්නවා කියන්නේ අපි දැනගෙන කාටවත් කියන්නේ නැහැ කියලා කියනවා වගේ. ඒ වගේම අපි ඉස්සෙල්ලා ගොඩන්ගෙන උදාහරණයක් ගත්තොත් අපි භාවනා වේදෙද්දී අපිට අරමුණ වෙනවා නැත්නම් සිතුවිල්ල ගොඩන්ගෙන සිතුවිලි මේ සිතුවිල්ල කොහොමද කියලා අපිට වැටහෙනවා. අපි ඒ නිසා වැඩියෙන්ම උනන්දු වෙන්න අවශ්‍ය නැහැ අපිට මේ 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 ඡානෙ ලබා ගන්න මේ මාර්ගඵල ලබා ගන්න කියලා අපි ඉදින්දා කරන භාවනා ක්‍රමයට නිමින් කරගෙන යනවා. ඉතින් එතකොට අපිට පුළුවන් ඒ මාර්ගයට එද්දී ලැබෙන අරමුණු ගැන පොදේ. මේ කියන්නේ අපි හිත එතන අපි කියන්නේ අපි ශ්‍රියන් ගාය වගේ යද්දී මාර්ග දෙස බලාගෙන යන්න ඕනේ මේ මොනවද තියෙන්නේ. එහෙම කියන්නේ නැත්තම් නිදාගෙන ගිහිල්ලා ඒ බහිනතන්ට ගිහිල්ලා බැස්සාර කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. මොකද අපි දන්නේ නැහැ මොකද්ද අපි පාස් කරලා එම ආවේ කියලා. ඒ කියන්නේ අපි යන ස්ථානේ වැදගත්. නමුත් වටපිටාවත් වැදගත්. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම දෙපැත්තක් ගැන උනන්දුවක් වෙන්න. ඒතකොට තමයි අපේ මාර්ගය සම්පූර්ණ වෙන්නේ. ඒක තමයි සාරම. මේ හාඳුර හිට වඩිනවා. ඒ කියන්නේ මහා සම්පූර්ණ කෙනා දෙතියා ඒ නායක හාඳුර ළඟින්ම හිටපු හාඳුනවා. ඒ කියන්නේ අපි ඒ කණ්ඩායම ඉන්න හතර දෙනෙක්. ඒ කියන්නේ වංගට ප්‍රතිනම් ගත්තොත් කුන්පොන් හාමුදුරුව, එසේ ඕපාසෝ හාමුදුරුව, මම ඊට පස්සේ බල්ලේ. අපි නව දෙනෙක්ට අප්පායේ භූමි හතර කියලා. ඒ කියන්නේ පහක් පස් දෙනෙක් නැතිව ඊට හොඳයි. පස් දෙනෙක් කියන අනන්තීය කර්ම කරලා කියන්නේ. ඒ කියන්නේ එයා ඉගෙනගත්තේ ගුරුසහ සමාධිය කියන දෙවෙනි අදිය. මේ හාඳුරු පළවෙනි එක. ඉතින් ඒ වෙලසට ඉවරනා පස්සේ නායක හාඳුරු ළඟින් මෙයා ගොඩක් කාලයක් හිටියා. ඒ කියන්නේ අපි නොදැක්කු දේවල් ඒ නායක හාඳුරුත් ඉන්නේදී මේ පුඩ්පොන් කියන හාඳුරු දැනගත්තා. එහෙනම් මේ හාඳුරුත් අද ස්වල්ප වෙලාවක් අපිට අනුශාසනාවයි. නක්කෝ තකෝකාත් නකත් අපතයන් පෙරෝ උපසෝ නකත් ประธานสงฆ์นะครับณที่แห่งนี้แล้วก็ขอโอกาสนะครับครูบาอาจารย์แล้วก็ขอสวัสดีนะครับท่านพระนักศึกษาครูศาสตราพิธีที่3นะครับทุกท่านครับเอฮาดุโรภาสุเตนะฮาดุโรอวสระเรนติมิตรณเวลาสิ้นศีลุงสังฆาธิอวสระเรกินอวสระเรกันนะไอ้แกเนี่ยเมียภาสฮาดุโรหำเบลาทีเนี่ยබුද්ධ වර්ෂ 2555 ඉතින් ඒ කියන්නේ දවස් 11කට ඉස්සෙල්ලා ඉතින් හම්බුනාන් පස්සේ යාළු වෙලා ඒ හාඳුරු පියවල මෙහෙම බුරිසා සමාධි කියලා වැඩසටහනක් තියෙනවා. ඉතින් ඒකට එන්නේ කියලා. ඉතින් ඒකට එද්දි ඒ කියන්නේ ගන්න පිරිස පිරෙලා තිබ්බල. ඉතින් ඒ නිසා පළවෙනි පන්තියට යන්න බැරි වුණා. දෙවෙනි පන්තියට තමයි යන්න පුළුවන් වුණේ. ඉතින් ඒ කාලෙදී නායක හාඳුරුව ළඟින්ම සිටියා. දවසේ වැඩසටහන ඉවරන වචී රතදාරාම් කියන පන්සලේ පාලි භාෂාව උගන්වන්න එයා හඳුන අවස්ථාවක් ලැබුණා. ඉතින් පාලි භාෂාව විතරක් නෙවෙයි ධර්මය ගැන එයා හඳුරු ඉගෙනනවා. ඉතින් බේවින් වශයෙන් එයා හඳුර උපන්දිනේට ගොඩක් කටි මහාන වෙනවා. ඒ වගේ කණ්ඩායම් බලාගෙන මේ හඳුනට අවස්ථාවක් ලැබුණා. ඉතින් එයා හඳුර උපන්දින දවස්වලදී එහෙම කටි මහාන වෙනවා. ඉතින් ලොකු
තායිලන්ත යනවා ගත්ත ලොකු කාරණ නෙවෙයි නෝ එක පාරකට 100කට වැඩිය මහාන වෙනවා ඒකෙදී අර එහෙම මහාන්ලා එන්නේ නැති නායක හඳුරුම එනවා ඒ අපි බලන්නේ ඒක ඒ හඳුරු බලන තියෙන්නේ ඊට පස්සේ ඒ නායක හඳුරු කියපු දේවල් තමයි දැන් කියන්නේ ඒ කියන්නේ නමුත් නිතර නායක හඳුරු කියන්නේ බන භාවනා ගැන නමුත් මේ වගේ ඉවරසරන්ට ආපු නායක හඳුරු වෙනස් ආකාරයක තම ධර්මය කියන්නේ ඉස්සෙල්ලාම මේ හාඳුරෝ කියන්නේ භික්ෂුන් වහන්සේලාට ශීලය ගැන ශීලය ගැන අවබෝධයක් තමයි මුලින්ම මේ හාඳුරෝ දේශනා කරන්නේ මුලින්ම නායක හාඳුරෝ කියන්නේ ශීල ගැන කියන්නේ ශීල ගැන පාටිමෝක්ෂේ පාරාචික හතර සම්මාදී සදාතුන ඒ වගේ දේවල් තමයි මුලින්ම නායක හාඳුරෝ මේ භික්ෂුන් වහන්සේලාට විස්තර කරලා දෙන්නේ මොකද ශීලය ඊටාම වැදගත් නිසා ඒ කියන්නේ නායකහාව ඉතාලම වැදගත්කම අදිනවා මේ විනය ගැන. මොකද භාවනාවත් එක්කම විනය තියෙන්නත් ඕන. මොකද සීලය පිළිසිදුනොත් තමයි මේ භාවනාවේ ප්‍රතිඵලය ඉතාලම වැදගත් වෙන්නේ. වර්ධනය වෙනවා. ඉතින් නායකහාව ගොඩක් දා ත්‍රිලක්ෂණය ගැන කියනවා. මේ සීල සමාධි ප්‍රඥාව ගැන තමයි නායකහාඳුරෝ ඉස්සෙල්ලාම අපිට ඒ කියන්නේ කියා දෙන්නේ ඒ තන්ට වැඩියම ඒ කියන්නේ අපි අනිවාර්යයෙන්ම ත්‍රිලක්ෂණ තුනම යොදන්න ඕනේ භාවනා සඳහා. ඉතින් අනිවාර්ය කාට හෝ එක එක ඒක යොදවන්න බෑ. මොකද සීලය සමාධිය ප්‍රඥාව අනිවාර්යයෙන්ම පරිපලක් වගේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපි භාවනා කරද්දී අපේ සීලය වර්ධනය වෙන අවස්ථා තියෙනවා. එතකොට ඒ වර්ධනේ ඒ අරුමුණේ නැති අපි සිත ගැන ප්‍රථමයේ දෙනවා. ඒ වගේම සමාධියද. ඊට පස්සේ සමාධියට වර්ධනය වෙද්දී අපි අනිවාර්යෙන් සමාධියට ප්‍රථම ස්ථානය දෙනවා. ඒ වගේම යම් කාලයක ප්‍රඥාව තියනවා නම් ඒ කාලෙදී අපි ඒ ප්‍රඥාවට ප්‍රථමයේ දෙනවා. යම් කාලෙක ඒ තුනෙන් එකකට වැඩියෙන්ම වැටෙනවා නම් ඒ වැටෙන වෙලාවට අපි අනිවාර්යෙන්ම එම කරුණට ප්‍රථම ස්ථානය දෙන්නවා. ඒ කියන්නේ බැලුවා භාවනාවකදී ඉස්සෙල්ලා ප්‍රශ්නයක් ඇති වුණොත් අපි ඉස්සෙල්ලා මෙහෙ කරන්න අපේ සීලේ පිරිසිදුද කියලා. ඒ නිසා අපි භාවනා වේදිකේ අනිවාර්යෙන් මේ සීල සමාධි ප්‍රඥාව ඒ තුන එක දිගට එක ආකාරයට තමයි කරන්න තියෙන්නේ. නමුත් සමහර විට සීල විතරක් අපි තරමුණු කරගෙන කරොත් සමහර විට අපි හරියටම භාවනාවේ දෙන්න බැරි වෙනවා. ඒ කියන්නේ අපි සීලය ගැන එච්චරම ලොකුවට අවබෝධයක් තිබුණේ නැහැ. මහණුණ දවසේදී අපි ගොඩාක්ම භාවනාව ගැන තමයි ඉගෙන ගත්තේ. ඒ කියන්නේ අපි මහණුණාව භාවනාව ගැන තමයි ගොඩාක් ඉගෙන ගත්තේ. මේ ප්‍රයෝජනවත් වෙන හාඳුරු ඒ නායක හාඳුරුවන්ගේ ඉගෙනගත්තු ගෝලේ දේ ආඳුරුව ගොඩාක් තැන්වල භාවනාව ගැන මේ නායක ආඳුරු කියපු ආකාරයට ගොඩාක් තැන්වල පොඩි ළමයටම උගන්වලා තිනේ. ඉතින් අපි ඉගෙන ගන්න මේ ආඳුරුවන්. ඉතින් ඒ නිසා මේ භාවනාවේ කටයුතු භාවනාවේ එක එක අර්ථවල මේ නායක මෙයා දැනගෙන තින්නේ මේ ලොම්පෝ විද්‍යාවේ නායක ආඳුරුවන්ගේ මුඛයෙන්. ඉතින් ඒ නිසා මේ ආඳුරුව ගැන විශ්වාසයක් තියන්න පුළුවන් විනය ගැන. මොකද බැරි වෙලාවත් හොඳවැඩක් තිබ්බොත් ඒ හැමදේම අනිවාර්යෙන්ම එක ඒ විදිහට කරන්න කියලා. බැරි වෙලාවත් නරක දෙයක් එහෙම අපි කරන්න පටන් ගත්තොත් ඒකෙන් නවත්තනවා. ඒ නිසා අපි මේ මාසයක් තුළ පුරුෂා සමාධි ඉගෙන ගත්තා. මොකද විනය අනුව තමයි සියලු දෙයක්ම පිරුනේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම විනය කියන්නේ එක එක ගාන එක දෙක තුන ගණන් කරනවා වගේ තමයි අපි ඉගෙන ගත්තේ මේ පුරුෂා සමාධි. ඒ නිසා දැන් භාවනා කරන පිළිවෙලදී නායක හඳුරෝ අපි කිව්වා ඒ වගේම ඇති වෙන ප්‍රශ්න ගැන අපි කතා කරා. ඒ නිසා ඒ ගැන වැඩි විස්තරයක් අවශ්‍ය වෙන නිසා අද අපි වෙන දෙයක් ගැන කතා කරා. ඒ කියන්නේ පළත්ත දැන් අපි ඉස්සෙල්ලා දිවි වෙලා දැන් මේ ළඟදී ප්‍රවේදී උනේ. ඉතින් පළත්තක් කියද ඒක ලොකු දෙයක්. පළත්තක් කියද සාමාන්‍ය දෙයක් වෙන්නත් පුළුවන්. පළත්තක් කියද ඒක සාමාන්‍ය ඉස්සර දෙයක් වෙන්නත් පුළුවන්. සමහර කට්ටිය ඒක නොවෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපි මාසයක් වගේ කාලයක් මහනෙලා ඉතින් සමහර කට්ටිය මේකට කැමතියි. ඒක සමහර කට්ටිය අකමැති. සමහර කට්ටිය දෙපා වෙන්නේ නැති. ඒ කියන්නේ අපි භාවනාවේ දක්ෂ වෙන්න පුළුවන්. දක්ෂ වෙන්න පුළුවන්. නමුත්
සතුට අමතක කරන්න එපා. ඒ කියන්නේ අපි කියන්නේ භික්ෂුන් වහන්සේලා. භික්ෂුන් වහන්සේලා කියන්නේ සංසාරයේ දුක දකින්න කට්ටිය. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලාට භික්ෂුන් කියන අර්ථය ඉතාම වැදගත් වෙනවා. ඒ කියන්නේ සම්මන නැත්නම් භික්ෂුන් වහන්සේලාගේ දින ජීවිතේ අපි අනුගමනය කරන්නේ අපේම දින ප්‍රඥාව. අපි ඒ කියන්නේ දැන් ගිහි වෙලා ඉන්නේදී සමාජක අපි රාජකාරී කරනකොට සමහර අපි උසස් තැනක් තියෙන පුළුවන්. සමහර කට්ටිය අපිව හොඳ ස්ථානකින් පිළිගන්නවා. ඒ වගේ දේවල් ජීවිතයේදී අපිට අත්දකින්න දෙයක්. නමුත් මහාන ජීවිතයේ ඒ වගේ වෙනස් ආකල්පයක් තමයි තියෙන්නේ. අපි ජීවිතයේ අපි සියලු දෙයක්ම වර්ධනය නැත්නම් සියලු දෙයක්ම අදහසක් ගන්න හිතලා. නමුත් ඒ සිටීමයි ජීවිතයේ සිටීමයි මහාන ජීවිතයේ සිටීමයි කියන්නේ දෙකක්. අපි ඒ කියන්නේ ජීවිතයේ හිතනවා කියන්නේ රාමෝ ඇතුලේ නෙමෙයි රාමෝ පිටතට එන විදිහට තමයි හිතන්නේ. නමුත් මහාන ජීවිතයේදී අපි හිතන්නේ රාමෝ ඇතුළත. ඒ කියන්නේ භාවනාව ගත බුද්ධ ශාසනයේ තියෙන ආනාපානසති භාවනාව. ඒ කියන්නේ අපි එදිනදා ජීවිතයේදී මාකරේ වැඩ කරන්න හිතලා. නමුත් අපි දැන් මහාන වෙලා ආනාපානසති භාවනාව කරන්න කියන්නේ සිත යොමු කරලා. ඒ ආනාපානසතිය ගැන. ඒ වගේම පරිකර්මයක් ඒකම තමයි කියන්නේ රාමෝ ඇතුළේ තමයි පරිකර්ම කරන බුද්ධෝ කියන වචනේ පාවිච්චි කරලා පරිකර්ම ඒ රාමෝ ඇතුළත කරන දෙයක්. ඒ නිසා අපේ මොළයට ඒක අල්ලන්නේ නැහැ. ඒ කියන්නේ සිතටත් ඒක මුල් කාලේදී අල්ලන්නේ නැහැ මේක අමුතු දෙයක් නිසා. ඒ කියන්නේ අපි ඒක විශ්ව නැත්තම් අපිට ඒකෙන් කලකිරීමක් ඇති වෙනවා. එනමුත් මම එයා විශ්වාස කරනවා නායක ආරම්භකනේ බුද්ධෝ කියන වචනේ විතරක් අපිට ඒක කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි මේ හඳුරෝ ගැන කියන්නේ දැන් ලංකාවට යනවනම් ලංකාවට ගිහිලා ජීවිතෙන් ජීවත් වෙන්න මොන වගේ වචනද පාවිච්චි කරන්න ඕනේ. එයාට එක වචනයක් පුළුවන්. මාතකද කියන්නේ. ඒ කියන්නේ ඒ වචනේ විතරක් දැනගෙන ඉඳී නම් ලංකාවේ ගියා මැරෙන්නේ නැහැ. ඒ කියන්නේ මිනිස්සෙක ජීවිතේ ඉතාම දුකක් කියන්නේ ජීවිතේ කියන්නේ සතුටක් වෙන මාර්ගය හොයාගන්න නැති නිසා. ඒ කියන්නේ අපි විසඳගන්න ඕනේ කුමන ආකාරයෙන්ද මේ දුකෙන් මිදෙන්නේ කියන. නායකාඳුර පොවිරියන් කියන්නේ නායකාඳුර කියලා දෙනවා බුද්ධ වචනේ ඇති කියලා. ඒ කියන්නේ අපි සිත අවුල් වුණාම ඒක සියගෙන අවුල් සිතුවිලි ඇති වුණා බුද්ධෝ කියන වචනේ උදව් කරන්න පුළුවන් නේද කියන්නේ. ඒ කියන්නේ බුද්ධෝ කියන වචනේ ඉතාම වැදගත් වෙනවා ඒ අරමුණු වලින් මෙදෙන්න. ඒ නිසා අපිට එහෙම පරිකර්ම යොදනවා කියන්නේ නායක ආන්දරල කියපු ආකාරයේ විශ්වාස කරලා අපිට ඒ ස්ථාන වලට යන්න පුළුවන් පරිකර්ම. ඒ කියන්නේ ඒක අරමුණු නැති කරන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ ස්ථානකට ඇවිදින් භාවනා කරද්දී මහානතම කොහොමද කියලා අපිට අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට ඇත්තටම සිතට සතුටක් ඇති වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ අපි අනිවාර්යයෙන්ම භික්ෂුන් වහන්සේ නමකට අවශ්‍ය විදිහට ජීවත් වෙනවා. ඉතින් අපි ගිහි ජීවිතේ ඉන්නදී බැලක් කම්මැලිකමක් හෝ එපාවීමක් ඇති වුණොත් අපි සමහර ටීවී එක බලනවා. නැත්නම් තෙල් නාට්‍යයක් බලනවා. නැත්නම් ෆෝන් එක කරන් සෙල්ලම් කරනවා. ඒ කියන්නේ අපි අපේම දෙයක් ඇති වුණාම සිතේ එපාවීමක් ඇති වුණාම අපි අනිවාර්යෙන් මොකක් හරි හොයාගන්නවා ඒ සිතේ එපාවීම නැති කරගන්න. නැත්නම් ඒක තමයි ජීවිතයේදී අපි කිව්ව ආකාරයට මොකක් හරි හොයාගන්නවා සිතේ ඇති වෙන මේ එපාවීම ගැන එපාවීමට සතුටු කිරීමට කාරණා. ඒ කියන්නේ සිත අනිවාර්යෙන්ම අරුමුණු තමයි ආහාරයට ගන්න. ඒ නිසා ඒ අරමුණු හොඳද නරකද එසේ වුණත් සිත එය ගන්නවා. ඉතින් අපි හොඳ අරමුණු ගත්තොත් අපේ සිත පිරිසිදු වෙනවා. කියන්නේ පෙරල වගේ හොඳ අරමුණු තමයි සිත ආහාරය වශයෙන් ගන්න. ඉතින් ඉස්සර එහෙම තෙල් නාටියක් බලනවා එක එක තැන් වලට යන්න ඕනේ. ඉතින් හැමතැනම නෑ. නමුත් දැන් මේ වර්තමානයේ ගොඩාක් දියුණු නිසා අපිට ෆෝන් එකකින් වුණත් එක එක චිත්‍රපටි බලන්න පුළුවන්. දැන් කියන ගොඩක් කියද්දි සුට්ටේල කියන්නේ පොඩ්ඩක් කියද්දි වැඩිම කියනවා. ඒ කියන්නේ දැන් අපේ මේ වර්තමානයේ ටෙක්නොලොජි වලින් ගත්තොත් එහෙම
ගොඩක් දියුණු. ඒ නිසා අපි හැම දෙයක්ම ෆෝන් එකෙන් අපි ලබා ගන්න පුළුවන්. ඉස්සර අතීතයේ අම්මා තාත්තා ගත කරපු ජීවිතය වගේ නෙමෙයි. ඒ නිසා දැන් වර්තමානයේ ඇත්තටම මිනිස්සුන්ගේ තියෙන ඒ කියන්නේ මතක ශක්තිය අඩුයි. මොකද අතීතයේ වගේ නෙමෙයි දැන් ගොඩක් කට්ටියට වචනයක් කිව්වොත් අනිත් පැත්තට ඒ වචනේ අමතකයි. ඒ කියන්නේ අපිට සතුටක් ඇති වුණත් දන්නේ නැහැ, දුකක් ඇති වුණත් දන්නේ නැහැ. ඒ කියන්නේ සුත සුඛය නැත්නම් ප්‍රීතිය ඇති වුණත් දුක ඇති වුණත් අපි දන්නේ නැහැ. ඒ කියන්නේ අතීතයේ එහෙම නැහැ. ඒ කියන්නේ ජීවිතයන් ජීවිත කට්ටියට එහෙම දෙයක් වෙන්නේ නැහැ. නමුත් මහණුන ජීවිතේ එහෙම එහෙම ජීවිතයක් නෙමෙයි මහණ ජීවිතය කියන්නේ. ඒ කියන්නේ මහණ ජීවිතේ අපි බණ භාවනා තමයි කරන්නේ. සක්මන් භාවනා ඒ වගේ දේවල් දැන් අපි උදේ නැගිටලා ඒ වගේ භාවනා තමයි යෙදෙන්නේ. ඒ කියන්නේ ලොම්පෝ විදිහ එළියට කිව්වා. ඒ කියන්නේ සාධෘක බුද්ධෝගේන වචනේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ එතකොට බුද්ධෝගේන වචනේ පාවිච්චි කරන්නේ අරමුණු නැති කිරීම සඳහා මිස අරමුණු ඇති කිරීම සඳහා නෙවෙයි. සමහර විට ඒ පරිකාරණය අපි ඉස්සෙල්ලින් කියනවා. මොකද ඒකට හේතුව මේ බුද්ධෝගේන වචනේ අපේ සිතෙන් අයින් වෙයි කියලා. ඒ බයට සිත එකතන යොමු කර ගැනීමටත් එක්කම මේ බුද්ධෝගේන වචනේ ඉක්වේගෙන් කියන්නේ කියනවා. ඒ කියන්නේ ඒ සිතිවිල්ල අපි වර්ධනය කරන නැත්නම් වේගෙන් කියන එකම හේතුව තමයි අපි භාවනාව සඳහා සිත ඒ පරිකරණය තියාගන්න අවශ්‍ය වන නිසා. ඉතින් ඉක්මනින් ඒක කියන බැලලා මොකද හේතුම හේතුව අපේ සිත වෙන අරමුණකට යයි කියන බයට. ඒ කියන්නේ අපි පරිකරණය යොදන්නේ ඒ අරමුණු නසන්න මිස යලි අරමුණක් ඇති කරගන්න නෙවෙයි. ඒ අපිට ප්‍රයෝජන වෙන්නේ ඊටාම ඒ අරමුණු නසන්න. ඉතින් අපි මෙහෙම මහණ ජීවිතයට ඇතුල්ලා අපි ඒ අනුව වැඩ කරනම අපේ සිතට ඊටාම ප්‍රීතියක් ඇති වෙනවා. මොකද අපි මහණුනේ අර්ථය දැනගන්න නිසා. ඒ මහණුනේ අර්ථය ඊටාම වැදගත් වෙනවා. ඇයි අපි මහණුනේ ජීවිතයත් එක්ක ගැටි ඒක ගොඩාක් වෙනස්. ඒ නිසා ඒ මහණ ජීවිතයේ අත් විඳින්න ඕනි මෙයයි හරි මාර්ගය කියලා. තදරන්න වෙලා නැකවන්නේ ලොම්පි තමා සුමන බොකුම พูดอะไรมาก็แล้วแต่จะไปให้สั้นที่สุดเพราะว่าท่านง่วงนอนนะครับไม่พูดอะไรนะครับไอ้เจ้าเนี่ยอาจจะเมื่อตอนนั้นเวลาสถานีวันแรกเลยเจ้าเนี่ยก็เดินไปบูรักแล้วมันนี่สั้นเอริสัยฮามิรุติที่โอเวอร์ซีดนั้นอนุโมทนาพิงอนุโมทนาครับนั่นเมื่อกี้เวลาสถานีที่ที่ทำมันดีไอ้ฮามิเดินกันนะเดินกันตากันที่ทำมันดีบ้าวนะยืนนี่สั้นසම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්බුද්දස්ස ආචරියේ පමාදේන ද්වාරතවේන කතං සබ්බං අපරාදං තමතුනෝ භන්තේ ආචරියේ පමාදේන ද්වාරතවේන කතං සබ්බං අපරාදං තමතුනෝ භන්තේ ආචරියේ පමාදේන ද්වාරතවේන කතං සබ්බං අපරාදං තමතුනෝ භන්තේอาหารสมาธิตุมเหติเมสมิตตังปัจเจกังสมาโนดันติยัสสะตาปังตะตังกัมมังกุสเลนะปะหิยะเตโสมังโลกังปะภาสุติอัพพามุตโตวัตตังติมาอัพพิวาทนะสีลิสสมิตังมุตตาตะกายิโนจัตตาโรธัมมาวัตตันติอายุตโนสุขังอะยังสาอรหัง สัมมาสัมพุทโธ ภะคะวา บุทธัง ภะคะวันตัง อภิวาเท สวากขาโต ภะคะวะตา ธัมโม ธัมมัง นมัสสามิ สุปฏิปันโน ภะคะวะโต สา
กราบนมัสการพระอาจารย์กราบนมัสการพระอาจารย์ใช่ไหมเป็นอามานิวันสัวบุกันตุรังมี